ඉතින් යාළුවනේ මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ මම මේ ළඟදී හදපු සරල solar charge control පරිපථයක්. ඉතින් මේ දවස්වල තාම අපි විදුලි අර්බුදයට මුහුණ දීලා ඉන්න හින්දා හුඟ දෙනෙක් තාමත් තමන්ගේ ගෙවල් වල සූර්ය විදුලි පද්ධති හදා ගන්න උත්සාහ කරනවා. ඉතින් එයාට උදව්වක් විදිහට තමයි මම මේ වගේ සරල solar charge control පරිපථයක් හදලා ඉදිරිපත් කරන්න හිතුවේ. ඉතින් මේකට හදන්න ලොකු වියදමක් යන්නේත් නැහැ. පහසුවෙන් හදා ගන්නත් පුළුවන් උපකරණ කීපයයි මේකට පාවිච්චි කරන්නත් ඕනේ. මේ තමයි මේකට ගන්න පරිපථ සටහන. මේකේ ඇත්තටම මේ බැටරිය ආරක්ෂා කරගන්න උපක්‍රම ඒකුත් එක්ක තමයි මේක මම හදලා තියෙන්නේ. ඔයාලට පේනවා මේකේ ඉන්පුට් එක පැත්තේ 15 volts එනර්ජි ඩයෝඩ් එකක් තියෙනවා. ඒතර අවුට්පුට් එක පැත්තේ 11 volts එනර්ජි ඩයෝඩ් එකක් තියෙනවා. මේ දෙක මම දාලා තියෙන්නේ බැටරිය ආරක්ෂා කරගන්න පුළුවන් විදියට. ඒ කියන්නේ වෝල්ට් 15කට වැඩි charge එකක් ගමන් ඒ පැත්ත cut off කරන්න. වෝල්ට් 11ට වැඩි බැටරිය discharge වුණාට පස්සේ ඉතින් cut off කරන්නත් පුළුවන් විදියට තමයි මේ පරිපථය සකස් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේක හදාගන්න. ඉතින් අපි බලමු මේක හදන්න අවශ්‍ය කරන උපකරණ මොනවද කියන එක මෙතනක් තියෙනවා. ඉතින් මම ඔයාලට ඒවා වෙනම පෙන්නන්නම් කොහොමද මොනවද මේකට අවශ්‍ය කරන අපිට උපකරණ කියලා. මේකට 2N2222 ට්‍රාන්සිස්ටරයක් අවශ්‍ය කරනවා. ඒ වගේම BC 547 ට්‍රාන්සිස්ටරයක්. එතකොට 2N29.7 ට්‍රාන්සිස්ටරයක්. 15 volts එනර්ජි ඩයෝඩ් එකක්. 11 volts එනර්ජි ඩයෝඩ් එකක්. එතකොට 1K resistors 4ක් අවශ්‍යයි. මේ වගේ ඩෝට් බෝඩ් එකක්. මට අලුත් එකක් හොයාගන්න බැරි වෙච්ච හින්දා මේ ගෙදර තිබිච්ච වෙන සර්කිට් එකක් හදපු එකක් තමයි මම මේක ගලවලා ගත්තේ. මුලින්ම අපි 2N2222 ට්‍රාන්සිස්ටරය අරන් මේ විදිහට බෝඩ් එකට සවි කරගන්න ඕනේ. මෙතෙන්දී මේ ට්‍රාන්සිස්ටරය අපි සවි කරගන්නේ මේක මූණත පැත්ත. ඒ කියන්නේ මේක අපි වැලියු එක සඳහන් කරලා තියෙන පැත්ත බෝඩ් එකෙන් පිටතට සිටින විදිහට තමයි මේක සවි කරගන්න ඕනේ. එහෙම මතක තියාගන්න. මෙන්න මේක බෝඩ් එකට සවි කරගත්තා. ඊළඟට මේ ට්‍රාන්සිස්ටරයේ කලෙක්ටර් එක තියෙනවා. ඒ කියන්නේ මේ වම් අත පැත්තේ තියෙන අග්‍රයට එතෙන්ට සම්බන්ධ වෙන විදිහට 1K රෙසිස්ටර් එකක් මේ විදිහට තියලා පාස් ගන්න ඕන. මේක ට්‍රාන්සිස්ටරයේ කලෙක්ටර් අග්‍රයට තියලා පාස් වෙන විදිහට තමයි අපි පාස් ගන්නෙ. ඊළඟට මේ ට්‍රාන්සිස්ටරයේ බේස් අග්‍රය තියෙනවා. ඔයාලට පේනවා මේ මම ඒක හොඳට පාස් කරලා තියෙනවා. ඊළඟට බේස් අග්‍රය තියෙනවා. මේ බේස් අග්‍රයට කෙලින් දැන් අපි සවි කරගත්ත රෙසිස්ටරයට ටිකක් පහළට වෙන්න මේ 15 volt සෙනර් ඩයෝඩ් එක අපි බෝඩ් එකට දාලා පාස් ගන්නවා. මේක නෙගටිව් පැත්ත තමයි ට්‍රාන්සිස්ටරයේ බේස් අග්‍රයට සම්බන්ධ වෙන විදිහට අපි සවි කරගන්නේ. මේක ටිකක් පහළින් සවි කරගන්න නිසා අපිට මේ ට්‍රාන්සිස්ටරයේ බේස් අග්‍රය සහ සෙනර් ඩයෝඩ් එකේ නෙගටිව් අග්‍රය තව කම්බියකිනුත් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න වෙනවා. මේක මම කම්බියකින් ඒ අග්‍ර දෙක සම්බන්ධ කරලා පාස්සලා තියෙන්නේ. ඊළඟට අපි 2N29.7 ට්‍රාන්සිස්ටරය ගන්නවා. ඒක අරගෙන ඒක අර ට්‍රාන්සිස්ටරයට කෙලින්ම මේ වගේ මූණත බෝඩ් එක පැත්තට හිටින විදිහට අපි සම්බන්ධ කරගන්නවා. ඊළඟට තව 1K රෙසිස්ටරයක් තියෙනවා. 1K රෙසිස්ටරය අරගෙන ඒක 2N29.7 ට්‍රාන්සිස්ටරයේ බේස් අග්‍රයට සම්බන්ධ වෙන විදිහට මේ විදිහට අපි තියලා පාස් ගන්නවා. දැන් BC 547 ට්‍රාන්සිස්ටරය අරගෙන ඒක අපි කලින් සවි කරපු රෙසිස්ටරයේ පහළ අග්‍රය ළඟින් සවි කරන්න ඕන. මොකද මෙතන BC 547 ට්‍රාන්සිස්ටරයේ කලෙක්ටර් අග්‍රය සහ රෙසිස්ටරය එකිනෙක සම්බන්ධ වෙන විදිහට තමයි මේක අපි සවි කරගන්න ඕන. ඊළඟට
මේ BNC 547 ට්‍රාන්සිස්ටරයේ බේස් අග්‍රයට කෙලින් පහලින් තව 1K රෙසිස්ටරයක් සවි කර ගන්නවා. ඊළඟට අපි ළඟ දැන් ඉතුරුලා තියෙනවා 11 වෝල්ට් සෙනර් ඩයෝඩ් එක. ඒක අපි බෝඩ් එකේ මේ වගේ දකුණු පැත්තට වෙන්න මෙන්න මේ වගේ හරියකින් අපි බෝඩ් එකට තියලා පාස් ගන්නවා. මෙන්න මේ විදිහට. ඒකෙත් නෙගටිව් පැත්ත උඩට හිටින විදිහට තමයි. ඊළඟට ඒ සෙනර් ඩයෝඩ් එකට කෙලින්ම පහලින් තව 1K රෙසිස්ටරයක් මේ වගේ සවි කර ගන්නවා. ඒක ඒකාග්‍රයක් කොට නිසා මම කම්බියකින් මේව තියලා පාස් කරගෙන තියෙන්නේ. ඊළඟට මේ 1K රෙසිස්ටරේ සහ සෙනර් ඩයෝඩ් එකේ පොසිටිව් පැත්ත අපි එකිනෙකට සම්බන්ධ කර ගන්න ඕනේ. ඒකට මම මේ වගේ තම කම්බියක් ඒකට පාවිච්චි කරනවා. මේ වගේ ඒ දෙක එකිනෙකට සම්බන්ධ කර ගන්න ඕනේ. දැන් මම මෙහෙම පාස් කරගෙන තියෙන්නේ. ඊළඟට දැන් මම හදන්නේ මේකේ ඍණ පැත්තට අදාළ වෙන කම්බියක් සවි කරගන්න. ඒ කම්බිය තමයි මේකේ සියලුම ඍණ සම්බන්ධතා මේ කම්බිය හරහා තමයි සිද්ධ වෙන්නේ. ඒක ඉන්පුට් එක බැටරි තියෙන 15 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකේ පොසිටිව් පැත්තට සම්බන්ධ වෙන විදිහට තමයි මේ ඍණ පැත්තේ සම්බන්ධකම් ඇති කරන කම්බිය සවි කරගන්නේ. මෙන්න මේ ආකාරයට දැන් මම සම්බන්ධ කරලා තියෙනවා. ඒ ඍණ පැත්ත මෙන්න මේ විදිහට BNC 547 රෙසිස්ටර් එමීටර් අග්‍රය සහ ඍණ පැත්ත මේ වගේ සම්බන්ධ කරලා මම එතන පාස් කරගෙන තියෙනවා. ඒකටත් මම මේ වගේ පොඩි තම කම්බි කෑල්ලක් ගන්නවා. මේ විදිහට තමයි ඒ ටික ඒ සම්බන්ධකම තියෙන්නේ. ඊළඟට මෙතන 2N29.7 ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් අග්‍රය තියෙනවා. කලෙක්ටර් අග්‍රයට මෙන්න වගේ තම කම්බිය සම්බන්ධ කරගන්න ඕනේ. ඒක තමයි මේ සෝලර් charge control එකේ ලෝඩ් එක සම්බන්ධ කරන පොසිටිව් පැත්ත ඒ කම්බියට තමයි අපි සම්බන්ධ කරන්නේ. ඒක මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. එතකොට මේකේ ඍණ වයර් එකට සහ නෙගටිව් වයර් එකට සහ පොසිටිව් වයර් එක ලෝඩ් එකට සම්බන්ධ කරන්නේ මෙතන මේ කම්බිය හරහා. ඊළඟට 2N22.22 ට්‍රාන්සිස්ටරයේ එමීටර් අග්‍රයත් 2N29.7 ට්‍රාන්සිස්ටර් එමීටර් අග්‍රයත් එකිනෙකට සම්බන්ධ කරලා ඒ දෙකෙන් කම්බියක් අරගෙන ඒ කම්බිය අපි 11 වෝල්ට් ට්‍රාන්සිස්ටරයේ නෙගටිව් පැත්තට සම්බන්ධ කරලා පාස් ගන්න ඕනේ. මේක බෝඩ් එකට යටින් මේ වගේ තියලා පාස් කරගෙන තියෙනවා. දැන් මේ විදිහට තමයි මේ ට්‍රාන්සිස්ටරේ දැන් අපි උපකරණ සියල්ල සම්බන්ධ කරලා අවසන්. දැන් අපි මේකට වයර් සම්බන්ධ කරලා බලමු. මෙන්න මේ ට්‍රාන්සිස්ටර් දෙක එකිනෙකට සම්බන්ධ වෙන ස්ථානයක් ගැන මම ඔයාලට කිව්වා. 2N22.22 ට්‍රාන්සිස්ටර් එමීටරේ සහ 2N29.7 ට්‍රාන්සිස්ටර් එමීටරේ සම්බන්ධ වෙන තැනට මේ විදිහට අපි පොසිටිව් වයර් එක සම්බන්ධ කරනවා. නෙගටිව් වයර් එක කොහොමත් අපි මේක ඍණ පැත්තට සම්බන්ධ කරන්නේ. ඔයාලට පේනවා ඒ අග්‍ර දෙක එකිනෙකට සම්බන්ධ කරලා හොඳට පාස් වෙලා තියෙන ඊයන් දාලා එතෙන්ට තමයි මේකේ පොසිටිව් වයර් එක සම්බන්ධ කරන්නේ. ඒතර මේ වයර් එක තමයි අපි බැටරියට සම්බන්ධ කරන්න ගන්නේ. මේ හොඳට පාස් කරලා අග්‍ර දෙක හොඳට සම්බන්ධ වෙන විදිහට පාස් ගන්න ඕනේ. මම විශේෂයෙන් පෙන්නන්නේ ඒකයි.
මේක තමයි බැටරිය සම්බන්ධ කරන වයර් එක. ඊළඟට තව වයර් එකක් ගන්නවා. ඒකේ නෙගටිව් පොසිටිව් වයර් එක අපි 2N22 ට්‍රාන්සිස්ටර් කලෙක්ටර් අග්‍රයට සම්බන්ධ කරනවා. නෙගටිව් අග්‍රය අපි නෙගටිව් අර කම්බියට සම්බන්ධ කරලා පාස් ගන්නවා. ඒක තමයි අපි සෝලාර් පැනල් එකට සම්බන්ධ කරන්නේ. මේ සෝලාර් පැනල් එකට සම්බන්ධ වෙන වයර් එක. ඊළඟට අපි ලෝඩ් එකට සම්බන්ධ කරන වයර් එක අපි සම්බන්ධ කරගෙන තියලා පාස් ගමු. ඒකෙත් අර 2N29.7 ට්‍රාන්සිස්ටර් කලෙක්ටර් එකෙන් ගන්න කම්බියට තමයි අපි පොසිටිව් වයර් එක සම්බන්ධ කරන්නේ. නෙගටිව් වයර් එක අපි නෙගටිව් පැත්තට අපි දිගට ඇදගත්ත කම්බියට තමයි සම්බන්ධ කරන්නේ. දැන් අපි මේකේ වයර් අමුල ඉවරයි. මේකේ තියෙන බැටරිය වයර් එක, මේ බැටරි වයර් එක, මේ ලෝඩ් එකට තියෙන වයර් එක, ඉතිරි එක තමයි අපි සෝලාර් පැනල් එකට සම්බන්ධ කරන්නේ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මේකට 12 වෝල්ට් බල්බ් පටියක් මේකට සම්බන්ධ කරනවා. මම ලෝඩ් එක විදිහට දාලා අපි මේකට බැටරිය සම්බන්ධ කරලා බලමු කොහොමද බැටරිය එන විදුලිය මේ පරිපථය හරහා ලෝඩ් එකට යන්නේ කියලා. මේ බැටරිය ඇත්තටම ටිකක් බැටරිය බැහැලා තියෙන්නේ. ඒකින්ද මේ බල්බ් ගොඩක් ඩීප් නෙමත්ව දැල්ලෙන එකක් නැහැ. ගොඩක් මැස්සනම් එහෙම මේක 11 වෝල්ට් වලට අඩු වුණොත් එහෙම මේ බල්බ් එක පත් වෙන්නේ නැහැ. මොකද මේක අර 11 වෝල්ට් සෙනඩයඩ් එක හරහා ගමන් කරන නිසා එතනින් කට් ඔෆ් කරනවා. මෙතන 11 වෝල්ට් වල ටිකක් වැඩිපුර තියෙන නිසා බල්බ් එක ලාවට වගේ පත් වෙලාවට පේනවා. බල්බ් එක මේ වගේ ලාවට පත් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ පරිපථයේ වයර් සම්බන්ධ කරන්නේ. ඉතින් මම මේක සෝලාර් පැනල් එකට සම්බන්ධ කරලා පෙන්නන්නේ අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මං හිතුවා. මේක තමයි සෝලාර් පැනල් එකට සම්බන්ධ කරන වයර් එක. ඉතින් ඇත්තටම ඉතින් ඔයාලට පුළුවන් ලොකු වීදමක් දාන්න නැතුව අඩු උපකරණ සංඛ්‍යාවක් පාවිච්චි කරලා මේ වගේ සෝලාර් charge control එකක් නිර්මාණය කරගන්න. ඉතින් මේ පෙන්නන්නේ මම අර 15 වෝල්ට් සෙනඩයඩ් එක සහ 11 වෝල්ට් සෙනඩයඩ් එක මේ පරිපථයෙන් බැටරිය ආරක්ෂාවට දාලා දෙන උපක්‍රමයක් විදිහට තමයි මම මේකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා ගෙදර හදන අඩු වීදම් සෝලාර් පද්ධතිය සඳහා මේ සෝලාර් charge control එක පාවිච්චි කරන්න. ඉතින් ඒකින්ද මම හිතන්නේ ලොකු වීදමක් දරන්න වෙන්නේ නැතුව මේක ඔයාලට පාස් වෙන්න හදාගන්න පුළුවන් වෙයි.